At Oxford College of Business, we offer world-class business qualifications awarded by some of the best universities in the world. That's because all we do, all we are, is business education. අද අපේ රටේ අධ්‍යාපනයේ ප්‍රසංස්කරණයක් අවශ්‍යයි. අපේ පාසල් අධ්‍යාපනයේ විශාල කඩාවැටීමකට ලක් වෙලා, ද්විතීක අධ්‍යාපනයේ, තෘතීක අධ්‍යාපනයේ විශාල අර්බුදයකට ලක් වෙලා, ඒ නිසා අද විශ්වවිද්‍යාලවල විශාල ගැටුම්කාරී තත්ත්වයක් ඇති වෙලා තියෙනවා. මේ පෞද්ගලික අධ්‍යාපනය ගැන අපි නැවත සිතා බලන්න ඕන. මේ නිදහස් අධ්‍යාපනයේ පියා බිහි වුණේ කළුතර දිස්ත්‍රික්කයෙන්. එදා කණ්ණංගර මැතිතුමා ඒ කරපු විප්ලවය නිසා තමයි අපි සියලු දෙනාම අද මෙතන ඉන්නේ. ඒ නිසා පාසල් අධ්‍යාපනයේ ඉඳලා උසස් අධ්‍යාපනයේ විශ්වවිද්‍යාල අධ්‍යාපනයේ දක්වාම අලුතෙන් අපි සිටිය යුතුයි. අධ්‍යාපනයේ පෞද්ගලීකරණය කරන්න උපාධි කඩාරින්න සමහරු කතා කරනවා. අද සයිටම් එක වෙනුවෙන් පාර්ට බැහැලා දහස් ගණන් ශිෂ්‍යෝ පෙළපාලි යනවා. අපි අහන්නේ ජීවිතයක් පිළිගන්න කන්ද රජයේ මේ බලාගෙන ඉන්නේ. කරුණා කරලා තීරණයක් ගන්න. සයිටම් කඩේ වහනවද නැද්ද කියලා. ශිෂ්‍යෝගේ ජීවිතයක් පිළිගන්න කන්ද මේ බලන්නේ. ඒක නිසා කරුණා කරලා මේ ප්‍රශ්නේ විසඳන්න ඕන. අධ්‍යාපනයේ පිළිබඳ ප්‍රතිපත්තියක් හදන්න ඕන. දෙවනි කණ්ණංගර විප්ලවයට අපි මුල පුරන්න ඕන. අද රට පුරා හතුපිපෙන්න වගේ ජාත්‍යන්තර පාසල් බිහි වෙනවා. ඒවායේ අපේ පාඨමාලා උගන්වන්නේ නැහැ. අපේ ඉතිහාසය නැහැ, අපේ භාෂාව නැහැ, අපේ සංස්කෘතිය නැහැ, අපේ ආගම නැහැ. විජාතිකයෝ ටිකක් බිහි කරන්නේ. ඒ නිසා වහාම මේවා නියාමනය කරන වැඩපිළිවෙලක් අවශ්‍යයි. ඒ නිසා අපි ඔබෙන් ඉල්ලා සිටින්නේ මේ හැම ප්‍රශ්නයක් ගැනම කතා කරමු.